සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුලා ඉන්නේ රුව ඔෆිෂියල් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එක මම කියලා දෙන්න යන්නේ ඔයාලට මුලින් බලන්න පුළුවන් වුණා වගේ ලස්සන TikTok වීඩියෝ එකක් කොහොමද ලේසින්ම හදාන්නේ කියලා දෙන්න. ඉතින් ඔයාලට මේකට ඕන වෙනවා ඔයාගේ TikTok application එක, ඒ වගේම තමයි Capcut app එක ඕන වෙනවා. ඉතින් ඒ දෙක install කරගන්න පුළුවන් ඔයාලට Play Store එකෙන් ඔයාගේ phone එකේ නැත්තම්. ඉතින් ඒ විදිහට install කරගෙන ඉවර වෙලා ඔයා කරන්න ඕනේ මම පල්ලෙහා description එකේ මගේ TikTok account එකේ link එක දාලා තියෙනවා. ඉතින් අනේ TikTok account එකේ link එක ඔයා touch කරගන්න ඕනේ. ඉතින් ඒ link එක touch කරාට පස්සේ මගේ මේ account එකට තමයි ඔයා එන්නේ. ඉතින් ඒ විදිහට ආවට පස්සේ ඔයා කරන්න ඕනේ මම මේ විදිහට pin කරලා තියෙන වීඩියෝ එකක්. ඉතින් මෙන්න මේ විදිහට pin කරලා තියෙන වීඩියෝ එක උඩ එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ පින් කරලා තියෙන මෙන්න මේ වීඩියෝ එක ටච් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා පල්ලෙහෙන් තියෙනවා පොඩුවට CapCut logo එකත් එක්ක CapCut free video editor කියලා. ඉතින් මෙන්න මෙතන ටච් කරගන්න ඕනේ. ඉතින් මෙතන ටච් කරපු ගමන් වෙනවා use template කියලා. ඉතින් අන්න ඒක ටච් කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා ඉක්මනින් මේ වැඩේ කරගන්න ඕනේ නැත්නම් ඉතින් බැරි වෙනවා මේ වැඩේට. ඉතින් එකපාරක් බැරි වුණා කියලා අතාරින්න එපා. තව පාරක් මේ විදිහට උත්සාහ කරලා බලන්න. ඉතින් මෙන්න මේ විදිහට CapCut කියන තැන ටච් කරපු ගමන් මෙන්න මේ විදිහට use template in CapCut කියලානවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට template එක open වෙනවා. මෙන්න මේ විදිහට අපිට template එක open වෙනවා. ඉතින් ඒ විදිහට use template CapCut කියන එක ආවේ නැත්නම් ඔයා කරන්න ඕනේ ආපහු එතන ටච් කරලා මගේ වීඩියෝ එකට ගිහලා ආපහු ටච් කරලා එතන එනකම්ම ඒ විදිහට ටච් කරන්න ඕනේ. ඉතින් තමන්ගේ වේගෙත් එක තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් ඒ විදිහට template එක ටච් කරාට පස්සේ මෙතන එනවා use template කියලා. ඉතින් මෙන්න මේක ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයා gallery එකේ තියෙන ඔයාලට කැමති වාගේ ෆොටෝ ටිකක් මෙතනට ඇඩ් කරගන්න. ඉතින් මම මේ විදිහට ෆොටෝ ටිකක් දාගන්නවා. ඉතින් මම මේ විදිහට ෆොටෝ ටිකක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට next කියලා පල්ලෙහෙන් තියෙනවා. මෙන්න මේ next කියන ඊතලෙ උඩ එකපාරක් ටච් කරගන්නවා. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් වෙනවා වීඩියෝ එක ප්ලේ කරනවා. ඉතින් මේ විදිහට වීඩියෝ එක ප්ලේ වෙද්දී ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ පල්ලෙහා තියෙනවා T edit text කියලා. ඉතින් මෙන්න මෙතන ටච් කරලා ඔයාලට පුළුවන් මෙතන තියෙන නම කමු කියලා තියෙන එක ඔයාලට කැමති නමක් දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට edit කියන ටච් කරා. ඊට පස්සේ මම මේ විදිහට දාන්න හිරු edit කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ උඩ තියෙන export කියලා. ඉතින් මෙන්න මේක ටච් කරගන්න. ඊට පස්සේ මේ විදිහට පල්ලෙහා එන export without watermark කියලා. ඉතින් මෙන්න මේක තමයි ටච් කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ TikTok account එකට තමයි මේක කෙලින්ම share වෙන්නේ. ඉතින් ඒ විදිහට share වෙන්න අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් back වෙන්න. ඉතින් මේ විදිහට TikTok එකට තමයි යන්නේ. ඉතින් ඒ විදිහට share වෙන්න අවශ්‍ය නැත්නම් ඔයාලා මෙතනින් back වෙන්න. ඉතින් ඔයාගේ phone එකේ gallery එකට මේ වීඩියෝ එක save වෙලා ඇති. ඉතින් මේකට music එකක් add කරගන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් ඒක TikTok එකෙන් මේකේ තියෙන original music එක අයින් කරලා ඔයාලට කැමති music එකක් දාගන්න. ඉතින් මම හිතනවා මේකේ තියෙන music track එක මේ වීඩියෝ එකට ගැලපෙනවා කියලා. ඒ හින්දා මම ඒ වැඩේ කරන්න යන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි මේ වගේ ලස්සන TikTok වීඩියෝ එකක් හදාන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. වීඩියෝ බලපුවාලා හැමෝටම ගොඩක් ස්තුතියි.